හැමෝම පිළිගන්න තවත් අලුත් වීඩියෝ එකකට. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ WordPress ගැන. ඇත්තට මේ වීඩියෝ එක WordPress ටියුටෝරියල් එකක් නෙමෙයි. හැබැයි ඕනම කෙනෙක්ට WordPress මුලින්ම ඉගෙන ගන්නකොට ඔයගොල්ලොන්ගේ හිතේ තියෙන්න පුළුවන් මම හිතන සහ මට WordPress ඉගෙන ගන්නකොට මුලින්ම ආපු ප්‍රශ්න කීපයකට උත්තර තමයි මේ වීඩියෝ එකෙන් අරන් එන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයා බිගිනර් කෙනෙක් නම් ඔයා WordPress කියන්නේ මොකද්ද කියලා ටික දන්නේ නැත්නම් ඔයා WordPress ඉගෙන ගන්න ආස නම් මේ වීඩියෝ එකට වැදගත් වෙයි. මේ වීඩියෝ එක ස්කිප් කරන්න දෙකටම බලන්න. මොකද මේකේ හැමතැනකදීම මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වැදගත් සරල දේවල් කීපයක්. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු මොනවද වීඩියෝ එකේ තියෙන්නේ කියලා. අනිත් දේවල් ගැන කතා කරන්න කලින් අපි මුලින්ම කතා කරමු මොකද්ද WordPress කියන්නේ කියලා. ඔයගොල්ලෝ සමහරවිට දැනටමත් දන්නේ නැති WordPress කියන්නේ content management system එකක්. ඒ කියන්නේ CMS එකක්. CMS කියන මොනවද කියලා ඔයගොල්ලොන්ට දැනගන්න කැමති නම් මගේ channel එකේ වෙනින් වීඩියෝ එකක් තියෙනවා. මම මේ වීඩියෝ එක උඩින් කාඩ් එකක් ඩිලීට් එක දැන් දාන්නම්. ඒ වගේම description එකේ දාන්නම්. කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ වීඩියෝ එකත් බලන්න. සරලවම CMS එකක් කියලා කියන්නේ ඒක ඔයගොල්ලන්ට උදව් කරනවා ඔයගොල්ලෝ කැමති content හදාගෙන ඒ කියන්නේ වෙබ්සයිට් එකක් ලේසියෙන් හදාගෙන manage කරගෙන dashboard එක හරහා manage කරගෙන ඉස්සරහට අරන් යන්න. ඉතින් WordPress කියන්නේ ඒ වගේ ගොඩක් popular CMS platform එකක්. ඊට පස්සේ මේක ඇත්තටම මේ WordPress use කරලා වෙබ්සයිට් හදන එක ගොඩක් ලේසි. ඒ වගේම වෙබ්සයිට් එක manage කරන එකත් ගොඩක් ලේසි. ඒ වගේම WordPress ගත්තට පස්සේ ඔයගොල්ලොන්ට එක එක themes තියෙනවා. ඔයගොල්ලොන්ට එක එක විදිහේ themes අරගෙන ඔයගොල්ලොන්ගේ වෙබ්සයිට් එක ඒ theme එක අනුව හදාගන්න පුළුවන්. ඒ වගේම ලොකු theme store එකක් WordPress වලට තියෙනවා. එතකොට ඔයගොල්ලොන්ගේ අවස්ථාවය අනුව ඒ අදාළ theme එකක් අරගෙන ඔයගොල්ලන්ට WordPress site එක හදාගෙන යන්න පුළුවන්. ඒ වගේම WordPress වලට ලොකු plugin support එකක් තියෙනවා. මෙතන plugin support එක කියලා කියන්නේ ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලන්ට සරලවම කියනවා නම් contact form එකක් හදා ගන්න ඕන කියලා. එතකොට ඔයගොල්ලෝ සාමාන්‍ය coding කරන site එකක් ගැන දන්නවා නම් contact form එකක් හදන්න ඔයගොල්ලන්ට ලොකු code එකක් ගහන්න වෙනවා. හැබැයි මේ plugin support එක තියෙන නිසා ඔයගොල්ලන්ට පුළුවන් contact form plugin එකක් අරගෙන ඒ plugin එක ඔයගොල්ලන්ගේ WordPress website එකට install කරලා ඒ plugin එක use කරලා ඔයගොල්ලන්ට contact form එක ලේසියෙන් හදා ගන්න. ඒ වගේ ලොකු plugin support එකක් තියෙනවා. ඊට අමතරව SEO කරන්න ඒ වගේ ගොඩක් දේවල් වලට මේ plugins free use කරන්නත් පුළුවන්. paid version උත් තියෙනවා. ඒ වගේ ලොකු plugin support එකක් තියෙනවා WordPress වලට. ඒ වගේම WordPress වල ලොකු community එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මොකක් හරි WordPress ගැන ප්‍රශ්නයක් ආවොත් ලේසියෙන්ම Google කරලා වගේ ඔයගොල්ලන්ට උත්තරයක් හොයාගන්න පුළුවන් තරමට මේ community එක grow වෙලා තියෙනවා. ඒ වගේම Facebook groups තියෙනවා. මේ වගේ දේවල් වලින් ඔයගොල්ලන්ට online help එකක් ගන්න පුළුවන් මේ WordPress සම්බන්ධව. ඒ වගේම WordPress එක කැටගරි එකකට අදාළ වෙබ්සයිට් හදන්න විතරක් නෙමෙයි ඔයගොල්ලන්ට විවිධාකාර වෙබ්සයිට් මේ WordPress හරහා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට කම්පැනි වෙබ්සයිට් එකක්. එහෙම නැත්නම් e-commerce වෙබ්සයිට් එකක්. එහෙමත් නැත්නම් personal blog එකක්. මේ ඕනම සයිට් එකක් ඔයගොල්ලෝ ලේසියෙන්ම WordPress හරහා කරගන්න පුළුවන්. ඒ වගේම WordPress ඕනම කෙනෙක්ට ඉගෙන ගන්න හරිම ලේසි. මොකද මේක එච්චර බැරෑරුම් දෙයක් නෙමෙයි. මේක සරල දෙයක්. මේකේ තියෙන්නේ less coding. ඒ කියන්නේ coding නැතිම තරම්. හැබැයි coding knowledge එකක් තියෙනවා ඔයගොල්ලන්ට තව එකකින් ප්‍රයෝජන ගන්න පුළුවන්. coding දන්නෙම නැති කෙනෙක්ට උනත් WordPress ලේසියෙන්ම ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම cost එක අතින් ගත්තාම WordPress ගොඩක් cost effective. ඒකට හේතුව තමයි ඔයගොල්ලන්ට ෆ්‍රීම WordPress install කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට pay කරනවා නම් pay කරන්න වෙන්නේ ඔයගොල්ලන්ගේ host එකට, ඔයගොල්ලන්ගේ domain එකට. ඒ වගේම theme එකක් මොකක් හරි subscription එකක් ගත්තා නම් ඒ දේවල් වලට, paid plugin use කරනවා නම් ඒ දේවල් වලට. ඒ අරෙන්න WordPress site එක ඔයගොල්ලන්ට free කරගෙන යන්න පුළුවන්. මොකද WordPress වලින් අය කිරීමක් කරන්න නැති නිසා. මෙතනදී මම තව දෙයක් add කරන්නම්. දැන් මේ theme support කියන එකේදී ඇත්තටම WordPress කියන්නේ theme එකක් install කරලා website එකක් කරගෙන යන එකම විතරක් නෙමෙයි. ඊට වඩා දෙයක් මෙතනදී කරන්න පුළුවන්. ඔයගොල්ලෝ සමහරට අහලා ඇති සමහර themes තියෙනවා. ඒ වගේ website builders, ඒ කියන්නේ theme builders අපිට හම්බ වෙනවා. උදාහරණයක් විදිහට divi theme එක. එහෙම නැත්නම් element. මේ වගේ දේවල් අපිට use කරලා පුළුවන් අපි website එක theme එකකට කොටු වෙන්නේ නැතුව අපේම theme එකක් විදිහට build කරලා ඉස්සරහට කරගෙන යන්න. ඉතින් මේක අපි ඉස්සරහට කතා කරමු. මට කියන්න ඕනේ WordPress website එකක් හදනවා කියන්නේ නිකන් කොහෙන් හරි theme එකක් අරගෙන ඒ theme එක දාලා ඒ විදිහට site එක කරගෙන යන එක නෙමෙයි. හරි ඊළඟට මම කතා කරන්නම් අපි කොහොමද WordPress use කරන්නේ. WordPress use කරන්න ඇත්තටම අපිට web server එකක් ඕන වෙනවා. මොකද web server එක script එකක් එහෙම නැත්නම් software එකක් විදිහට තමයි WordPress install වෙන්නේ. ඒතකොට web server එකක් තියෙන නම් ඔයගොල්ලන්ට ඕන වෙන host එකක්. ඒකට ඔයගොල්ලෝගේ host එක ඇතුලේ cPanel login එකක් ඔය තියෙන host එකක් ඔයගොල්ලෝ ගත්තොත් එහෙම මේ වැඩේ හරිම ලේසි. මොකද cPanels වල ඔයගොල්ලන්ට හම්බ වෙනවා section එකක් මේ WordPress install කරන්න.
ඉතින් එතනින් ලේසියම WordPress ඔයගොල්ලෝගේ ඩොමේන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඩොමේන් එක දීලා ඔයගොල්ලෝගේ හොස්ට් එකට WordPress ඉන්ස්ටෝල් කරලා ඔයගොල්ලෝගේ ඩොමේන් එකත් එක්ක කන්ෆිගර් කරලා ඔයගොල්ලෝ ලේසියම වෙබ්සයිට් එකක් ස්ටාර්ට් කරන්න පුළුවන් මේ WordPress හරහා. කෙනෙක්ට මේක try කරලා බලන්න ආස නම් තමන්ගේ local machine එකෙත් මේක ඇත්තටම දාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි ඒකටත් ඔයගොල්ලන්ට local web server එකක් ඕනේ. එතකොට ඔය WAMP, XAMPP, Ubuntu වල මම හිතන්නේ LAMP කියලා එකක් තියෙනවා. මේ වගේ වෙබ් සර්වර්ස් යූස් කරලා ලෝකල් හදලා ඔයගොල්ලන්ට පුළුවන් WordPress software එක WordPress org site එකෙන් download කරගෙන ඒක ඔයගොල්ලෝගේ ඒ අදාළ සර්වර් එකේ දැන් WAMP එක ගත්තොත් www folder එක මේ වගේ folder එකේ දාලා ඔයගොල්ලන්ට WordPress install කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට install කරනකොට ඔයගොල්ලන්ට කිසිම cost එකක් නැහැ. ඔයගොල්ලන්ට locally මේක ලේසියෙන්ම try කරලා බලන්න පුළුවන්. මේක වැඩ කරන විදිය පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. ඒ වගේ idea එකක් ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන දේ තමයි මේක ලෝකල් හදලා අප්ලෝඩ් කරන්නේ නැහැ අපි සාමාන්‍ය වෙබ්සයිට් එකක් හදලා කෝඩ් කරලා ඒක හොස්ට් කරනවා වගේ. එහෙම කරන්න පුළුවන්. නමුත් ඒක නෙමෙයි ක්‍රමය. හරිම ක්‍රමය තමයි ඔයගොල්ලෝගේ වෙබ් හොස්ට් එකේ එයා දාලා cPanel එකෙන් මේක ඉන්ස්ටෝල් කරලා ඉස්සරහට පවත්වාගෙන යන එක. ඊළඟට මෙතනදී අපි කතා කරමු සයිට් එකක් බිල්ඩ් කරන්න කොහොමද WordPress හරහා කියලා. මෙතනෙත් තීම් එකක් යස් කරලා අපිට සයිට් එක බිල්ඩ් කරන්න පුළුවන්. මෙතනෙත් මම අර ඉස්සෙල්ලා කියපු දේ වැලිඩ් වෙනවා. තීම් එකක් යස් කරලා සයිට් එක බිල්ඩ් කරනවා කියන එක අදහස අපි තීම් එකක් අරගෙන ඒ තීම් එකට කොටු වෙලා ඉන්නවා කියන එකම නෙමෙයි. අපිට එහෙම කරන්න පුළුවන්. මොකක් හරි තීම් එකක් අරගෙන අපිට ඒ තීම් එක දාලා ඒ සයිට් එක ඒ විදිහට අරන් යන්න පුළුවන්. එහෙම නැතුව ඔයගොල්ලන්ට තවත් පුළුවන් ඔයගොල්ලෝ කැමති සයිට් එක බිල්ඩ් කරන්න. ඇත්තටම ඒක තමයි WordPress කියලා කියන්නේ. කියන්නේ WordPress වල වෙබ් ඩිසයිනින් කියලා කියන්නේ ඒ වගේ තීම් බිල්ඩර්ස් සයිට් බිල්ඩර්ස් අරගෙන ඔයගොල්ලොන්ට ඔයගොල්ලොන්ගේම සයිට් එකක් බිල්ඩ් කරන් යන එකට තමයි ඇත්තටම මේ WordPress කියලා හරියටම කියන්නේ. ඉතින් WordPress වලින් මේක කරන්න අමාරු දෙයක් නෙමෙයි. මොකද ඔයගොල්ලන්ට කෝඩින් knowledge එකක් ඕන වෙන්නේ නැහැ වෙබ්සයිට් එක බිල්ඩ් කරන්න. මේ තීම් බිල්ඩර්ස් වලින් ඔයගොල්ලන්ට ලේසියෙන්ම drag and drop විදියට ඔයගොල්ලන්ගේ සයිට් එක ඕන විදියට බිල්ඩ් කරගෙන යන්න පුළුවන්. ඊළඟට demo imports. ඩෙමෝ ඉම්පෝර්ට්ස් කියලා කියන්නේ ඔයගොල්ලොන්ට අත්දැකීමක් තියෙනවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති සමහර විට තීම් එකක් අරගෙන ඔයගොල්ලෝ දැම්ම පමණින් ඒ තීම් එකේ විදිහටම වෙබ්සයිට් එක බිල්ඩ් වෙන්නේ නැහැ. ඒක වෙන්නේ ඔයගොල්ලෝගේ බේසික් තියෙන ඩමි පෝස්ට් එකක් එක්ක නිකම්ම සයිට් එක පේනවා අර තීම් එක සයිට් එකේ ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඩෙමෝ ඉම්පෝර්ට්ස් කියන එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඒ තීම් එක සපෝට් කරනවා නම් ඩෙමෝ ඉම්පෝර්ට්ස් වලට ඒ තීම් එක ඔයගොල්ලෝ ප්‍රීවියු එකක් බලනකොට තිබ්බ විදිහටම ඔයගොල්ලෝගේ සයිට් එක ඒ ඔක්කොම කම්පෝනන්ට් එක ඒ විජෙට්ස් එක ඒක බිල්ඩ් කරගන්න. ඉතින් ඒ විදිහටත් පුළුවන් WordPress හරහා වෙබ්සයිට් එකක් බිල්ඩ් කරන්න. තුන්වෙනි එක තීම් and site builders මම අර ඉස්සෙල්ලා කියපේකම තමයි. නිකම්ම තීම් එකකට කොටු වෙන්නේ නැතුව ඔයගොල්ලන්ට කැමති විදිහට ඒ තීම් එක හසුරවගෙන drag and drop කරලා elements දාලා ඔයගොල්ලෝගේ සයිට් එක බිල්ඩ් කරගෙන යන්න පුළුවන්. ඊළඟට මම WordPress ගැන කතා කරන නිසා මම කියන්නම් දැන් WordPress ඉගෙන ගන්නකින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ කැරියර් ඩෙවලොප්මන්ට් එක කොහොමද ඉස්සරහට අරන් යන්න පුළුවන් කියලා. WordPress ඉගෙන ගත්ත කෙනෙක් විදිහට ඔයාට පුළුවන් කම්පැනි එක WordPress ඩිසයිනර් කෙනෙක්, ඩෙවලොපර් කෙනෙක් මෙන්න මේ විදිහට වැඩ කරන්න. මොකද මේකට සාමාන්‍ය software engineer තරම්ම job environment එකක් නැති වුණත් WordPress developers ලා වෙන companies ඕන තරම් තියෙනවා. ලංකාව වගේම පිටරටත් තියෙනවා. ඉතින් එහෙම එකට join වෙලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ career එක ඉස්සරහට කරන් යන්න WordPress developer කෙනෙක් විදිහට. ඒක එක chance එකක්. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් freelancing කරන්න. ඔයගොල්ලෝ සමහරවිට දන්නේ නැති Fiverr, Upwork මේ වගේ site වල මේ WordPress website building වලට ලොකු ඉල්ලුමක් තියෙනවා. ඒ වගේම ලොකු ගණන් වලට ඔයගොල්ලන්ට මේ site හදලා දෙන්න පුළුවන් හොඳ client ලාට. ඒ වගේම ඒවා maintain කරන්න ඔයගොල්ලන්ට ගාණක් ඒගොල්ලෝගෙන් අය කරන්න පුළුවන්. මොකද ඔයගොල්ලන්ට client කෙනෙක් අරන් එන requirement එක මට මේ වගේ business site එකක් ඕන කියලා. ඒක කොහොමද කරන්න කියන එක සමහරලාට එයාට අදාළ නැහැ. සමහරලාට එයා කියනවා මට WordPress වලින් ඕන කියලා. සමහරලාට එයා WordPress install කරගෙන ඔයගොල්ලෝ ගාවට එනවා වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ theme එකක් install කරන එක නෙමෙයි theme builders use කරලා divi theme වගේ හොඳ theme builders use කරලා ඔයගොල්ලන්ට එයාගේ requirement අනුව ඒ අලුත්ම site එකක් එයාට හදලා දෙන්න පුළුවන්. ඉතින් මේ වගේ freelancing වලට ලොකු opportunity එකක් තියෙනවා. ඔයා වෙන sales track කෙනෙක් වුණත් ඔයා WordPress ඉගෙන ගත්තොත් ඔයාට මේ අමතර ආදායමක් හොයන්න මම හිතන්නේ හොඳම section එකක් තමයි WordPress developing කියලා කියන්නේ. ඊට පස්සේ ඔයා හොඳටම WordPress master කරපු කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේම web designing agency එකක් එහෙම නැත්නම් web design කරන company එකක් පවත්වාගෙන යන්න. ඉතින් මේක physically වෙන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් online උනත් මේක කරන් යන්න. ඔයාට පුළුවන් online වගේ team එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔයාගේ යාළුවෝ කීප දෙනෙක් එකතු වෙලා online client ලාට මේක මේ freelancing වගේම තමයි. හැබැයි මේක team එකක් එකතු වෙලා කරන එකක් නිසා තමයි මම agency කියලා දාලා තියෙන්නේ.
ඉතින් ඒ විදිහට මේ ඔයගොල්ලන්ට පුළුවන් ලෝකල් ක්ලයන්ට්ස්ලාට එහෙම නැත්නම් ඉන්ටර්නැෂනල් ක්ලයන්ට්ස්ලාට ඔයගොල්ලන්ගේ සර්විස් එකක් විදිහට වෙබ්සයිට් ඩෙවලොප් කරලා දෙන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් ඒවා මේන්ටේන්ස් කරන්න. ඔයගොල්ලන්ට තියෙන සයිට්ස් වෙනස් කරලා දෙන්න. මේ වගේ ඔපචුනිටිස් අරගෙන ඔයගොල්ලන්ට සයිඩ් ඉන්කම් එකක් ලේසියෙන් හොයාගන්න පුළුවන් වෙයි. ඔයගොල්ලෝ හරියට WordPress ඉගෙන ගත්තොත්. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් තමන්ගේම WordPress වෙබ්සයිට් එකක් හදාගෙන ඔයගොල්ලන්ට පුළුවන් එකට ඇඩ් නෙට්වර්ක් එකක් දාන්න. එහෙම නැත්නම් ඇෆිලියේට් මාකටිං දාන්න. ඇඩ් නෙට්වර්ක්ස් කියලා කිව්වම AdSense වගේ තව ගොඩක් ඇඩ් නෙට්වර්ක්ස් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේම සයිට් එක බිල්ඩ් කරලා අපි තමු බ්ලොග් එකක් කියලා මොකක් හරි ඔයගොල්ලෝ මොකක් හරි නිෂ් එකක් ටොපික් එකක් එකට ගන්න බ්ලොග් එකකට ඔයගොල්ලන්ට හොඳ ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකක් ගන්න පුළුවන් නම් මේ බ්ලොග් එක ලේසියෙන්ම WordPress හරහා බිල්ඩ් කරන්න පුළුවන්. ඒක තමයි WordPress මෙතනට සම්බන්ධ වෙන විදිය. ඉතින් WordPress හරහා ලේසියෙන්ම ඔයගොල්ලෝගේ බ්ලොග් එක හදාගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඒකට ඇඩ් නෙට්වර්ක් එකක් දාගෙන හොඳ ඔඩියන්ස් එකක් හදාගෙන එතනින් earn කරන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඇෆිලියේට් මාකටිං කරන කෙනෙක් නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේම ඇෆිලියේට් වෙබ්සයිට් එකක් හදාගන්න. eBay Amazon මේ වගේ දේවල් වල තියෙන ඇෆිලියේට් මාකටිං ටූල්ස් යූස් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රොඩක්ට් ඔයගොල්ලෝගේ වෙබ්සයිට් එකේ දාලා ඒව සෙල් කරන්න. මොකද මේකට සපෝට් කරන ප්ලගින්ස් ඕන තරම් WordPress හරහා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ලේසියෙන්ම පුළුවන් ඒ තීම් එකක් ඒ ප්ලගින් එකක් අරගෙන WordPress වෙබ්සයිට් එක බිල්ඩ් කරගෙන මේ විදිහට earn කරන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් online shop එහෙම නැත්නම් drop shipping stores ලේසියෙන්ම WordPress හරහා කරන් යන්න. මොකද WordPress e-commerce වෙබ්සයිට් හදන්න සපෝට් කරනවා. ඒ වගේම ලේසියෙන්ම e-commerce වෙබ්සයිට් එකක් හදාගන්න පුළුවන්. අර අපි අතින් කෝඩ් කරලා කන කට්ටට වඩා හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් WordPress හරහා e-commerce වෙබ්සයිට් එකක්. ඉතින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේම online shop එකක් හරි එහෙම නැත්නම් client කෙනෙක්ට හදලා දෙන්න වෙබ්සයිට් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ drop shipping items දාන්න ඔයගොල්ලෝම හදාගන්න store එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයකිනුත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ career development එක පැත්ත ගත්තම WordPress හරහා උදව්වක් ගන්න. ඉතින් මට මේ වීඩියෝ එකේ ඇත්තටම කතා කරන්න ඕනේ සරලව මේ WordPress වල තියෙන වැදගත්කම මොකක්ද සහ ඔයගොල්ලෝ IT ශේෂ්ත්‍රයේ නොවේවා වෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ ඕනම කෙනෙක්ට මේ WordPress කියන දේ ඉගෙන ගන්න එච්චර අමාරු දෙයක් නෙමෙයි. මේකට ඕනේ ඇත්තරම මේ කෝඩින් ස්කිල් එකක් ලොකුවට එහෙම අවශ්‍ය නැහැ. සරල කෝඩින් දැනුමක් තිබ්බත් ඇති. කෝඩින් දැනුමක් නොතිබ්බත් මම හිතන්නේ පුළුවන් ඕනම කෙනෙක්ට මේක ඉගෙන ගන්න. කෝඩින් දැනුමක් තියෙන හැම වෙලාවෙම ඇඩ්වාන්ටේජ් එකක් එනවා. ඉතින් ඔයගොල්ලෝ මේක ඉගෙන ගත්තොත් ඔයගොල්ලෝගේ ක්‍රියේටිව් අයිඩියා වෙබ්සයිට් එකකට කන්වර්ට් කරන්න මේ WordPress හෙල්ප් වෙනවා. ඒ වගේම ඒ කන්වර්ට් කරන එකෙන් ඔයගොල්ලොන්ට වෙනම සයිඩ් ඉන්කම් එකක් හොයාගන්න නැත්නම් ඔයගොල්ලෝගේම බිස්නස් එකක් පටන් ගන්න මේ වගේ වැදගත් දෙයක් කරන්න ඔයගොල්ලෝන් කාලය යොදා ගන්න WordPress භාවිත කරන්න පුළුවන්. හැබැයි මෙතනදී එක දෙයක් මම කියන්න ඕනේ දැන් WordPress කෝඩ් නැතුව අපිට සයිට් එකක් හදන්න පුළුවන් එහෙම කියලා කිව්වට WordPress වල සයිට් වලින් හැමදේම කරන්න බෑ. ඒක නිසා තමයි තාමත් software engineersලා programmersලා ඉන්නේ. මොකද සමහර clientලට ඕන දේවල් එහෙම WordPress හරහා build කරගන්න බෑ. specific දේවල් එහෙම WordPress හරහා build කරන්න බෑ. WordPress තියෙන සාමාන්‍ය generic website වලට ඒ කියන්නේ portfolio එකක්, company website එකක්, එහෙම නැත්නම් e-commerce website එකක් මේ වගේ දේවල්. e-commerce ගත්තත් හැම functionality එකක්ම සමහරලාවට WordPress හරහා දෙන්න බැරි කමක් තියෙන්න පුළුවන්. ඒක limit වෙන්න පුළුවන්. ඉතින් limit වෙන වෙලාවල් තියෙනවා. ඒක ඉතින් client ගේ requirement අනුව තමයි තීරණය වෙන්නේ WordPress යනවාද එහෙම නැත්නම් අපි කෝඩ් කරලා වෙබ්සයිට් එකක් කරනවාද කියලා. ඒ වගේ හැම දෙයකදම වගේ WordPress වල limitation තියෙනවා. නමුත් ඔයගොල්ලන්ට සයිට් එකක් හදන්න, තමන්ට portfolio එකක් හදාගන්න, තමන්ගේ ad network එකක් දාගෙන සයිට් එකක් කරන් යන්න, freelancing website හදලා විකුණන්න මේ ඕනම දෙයකට නියම tool එකක් තමයි WordPress කියලා කියන්නේ. try කරලා බලන්න tutorials ඕන තරම් YouTube එකේ තියෙනවා. අපි හොඳ WordPress developersලා හොඳ tutorials කරලා තියෙනවා YouTube එකේ. WP සිංහල එතකොට චන්දිම ගල හිටියා මේ වගේ channel වල ඔයගොල්ලන්ට ලේසියෙන්ම සිංහලේ හොයා ගන්නත් පුළුවන්. ඒ වගේම English හොඳ tutorials තියෙනවා. ඉතින් ඒව බලලා WordPress ඉගෙන ගන්න. මට ඕනුනේ මේ වීඩියෝ එකෙන් කරන්න ඔයගොල්ලන්ට තේරුම් කරන්න මේක ඇත්තටම වැදගත් දෙයක්. ඉගෙන ගත්තට පාඩු නැති දෙයක් කියන එක. ගිහින් එන්න තවත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.